පවතින දුෂ්කර තත්ත්වයක වැලුහම යම්මාකාර ජනතාවට සහනදායි අවයක් හැට හිතන්න පුළුවන්. විශේෂයෙන්ම රාජ්‍ය සේවකයන්ට රුපියල් දහදහක ජීවන විදාම වියදම වැඩිවීමක් සිදු වෙලා තියෙනවා. වකුගඩු දිමනාව 50%කින් රුපියල් 2500කින් වැඩි වෙලා තියෙනවා. වැඩිහිටි දිමනාව වැඩි වෙලා තියෙනවා. ඊට අමතරව විශේෂයෙන්ම කොළඹ සහ රාජ්‍ය නිවාස ව්‍යාපෘතිවල ජීවත් වන ජනතාවට අදාළ නිවාසවල සම්පූර්ණ අයිතිය ලබා දීමේ වැඩපිළිවෙලක් යෝජනා කරලා තියෙනවා. නව විශ්වවිද්‍යාල පිහිටවීම ආරම්භ කිරීම වැඩි කිරීම ආරම්භ කරන්න යෝජනා වෙලා තියෙනවා. ඉතින් මෙවැනි සාධනීය කාරණා ගණනාවක් මෙවර ආයවැය තුළින් යෝජනා කරලා තියෙනවා. මං හිතනවා අපිට ජනතාවට විශේෂයෙන් අවශ්‍යලා තිබ්බේ ස්ථාවර ආර්ථික වැඩපිළිවෙලක් එක්ක යම් සහන ලබා ගැනීමක්. මං හිතන්නේ අපිට සහන දෙනවා කියලා ආර්ථික වැඩපිළිවෙල සම්පූර්ණ කඩා වැටෙන විදිහේ එහෙම නැත්නම් ප්‍රායෝගික නවන සහනවලට යන්න පුළුවන් කමක් නැහැ. හැබැයි තවදුරටත් ආර්ථික ශක්තිමත් කරන ගමන්ම ජනතාවටත් යම් ආකාරයේ විශේෂයෙන්ම රාජ්‍ය සේවක ඇතුළු ජනතාවටත් යම් ආකාරයේ සහන ලැබීමක් සිද්ධ වෙලා තියෙනවා. මං හිතනවා මේ තුල ස්ථිරසාර ක්‍රමයකට අපිට රට ඉස්සරහට ගෙනියන්න පුළුවන් වෙයි කියලා මේ අමාරු දුෂ්කර කාර්යය වුණත්. මං හිතන්නේ අපි සීලුම දෙනාට ඒ සඳහා යම් කැපකිරීම කරන්න සිද්ධ වෙනවා. සීලුම දෙනාට ඇත්තටම අපි දන්නවා ගේක වුණත් ගේ සම්පූර්ණ ණය වුණාම කවුරුත් ණයක් දෙන්නේ නැති වුණාම අපිම තමයි එකෙන් ගොඩ එන්න ඕනේ. ඒ නිසා රජයක් හැටියට මම හිතන්නේ රටේ පුරවැසියන්ට අපි සීලුම දෙනා. පොඩි කෙනා ඉඳලා ඉහළම කෙනා දක්වා අපි සීලුම දෙනා මේ තත්ත්වෙන් ගොඩ එන්න. අපි වෙනස් වෙලා වෙනස් විදිහට කටයුතු කරන්න ඕනේ.